සියලු දෙනාටම සුබ දවසක්. යාළුවනේ ඔයගොල්ලන්ට අද මම ගෙනල්ලා තියෙන්නේ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ ඉන්න යාළුවෝ හැමෝටම ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක්. යාළුවනේ මේ ඕගොල්ලෝ මොකක් හරි ටීවී එකක් හෝ මොකක් හරි උපකරණයක් රිපෙයාර් කරද්දී අපිට ඒ උපකරණයේ ඩයග්‍රෑම් එකක් තියෙනවා. ඕනම උපකරණයක ඩයග්‍රෑම් එකක් තියෙනවා. ඉතින් ඒ ඩයග්‍රෑම් එක අපිට බලාගත්තොත් ඒ කරන රිපෙයාර් එක ඉතාමත් ඉක්මනින් පහසුවෙන් අපිට නිම කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඕගොල්ලොන්ට මම අද ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එක තමයි ටීවී රිපෙයාරින් කරන ඕගොල්ලොන්ට ටීවී එකේ තියෙන ඩයග්‍රෑම් ටික ගන්න පුළුවන් ෆ්‍රී ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් පිළිබඳව. දැන් ඕගොල්ලෝ ගොඩාක් සල්ලි දීලා තමයි ගොඩාක් ඩයග්‍රෑම් සමහර ඒවා ගන්න වෙන්නේ. නමුත් මේකෙදි ගොඩාක් ඩයග්‍රෑම් අපිට ගන්න පුළුවන් ෆ්‍රී. මේ වෙබ්සයිට් එක ඕගොල්ලොන්ට ගොඩාක් වැදගත් වෙනවා. අපි බලමු මේ වෙබ්සයිට් එකේ කොහොමද අපි ඩවුන්ලෝඩ් කරන්නේ ඩයග්‍රෑම් එකක්. එතකොට මේ හැමදේම පිළිබඳව අපි ඉස්සරහට කතා කරමු. යාළුවනේ ඔයගොල්ලෝ මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද ඔයගොල්ලන්ට මීට වඩා ගොඩාක් වැදගත් වීඩියෝ මේ වගේ ගොඩාක් වැදගත් වීඩියෝ ඉස්සරහට අරන් එනවා යාළුවනේ. ඉතින් එන හැම වීඩියෝ එකක්ම ඔයගොල්ලන්ට බලලා ඔයගොල්ලන්ගේ දැනුම වැඩි කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු. මේක තමයි වෙබ්සයිට් එක යාළුවනේ. ඉතින් මේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට link එක මම description එකේ comment section එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට එතනින් මේකට log වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ කෙලින්ම මේ වෙබ්සයිට් එකට ආවම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ home page එකේ මෙන්න මේ විදිහට තමයි. හොඳයි. එතකොට ඔයගොල්ලන්ට යාළුවනේ මෙන්න මෙතන මේ ඉරිකුණක් තියෙන්නේ. මෙන්න මෙතන මේකට අපි ෆෝන් එකෙන් කරත් කම්පියුටර් එකෙන් කරත් දෙකම එකයි යාළුවනේ. කොහොමත් මේ එකම දේ තමයි මේ පොඩි එක ෆෝන් එකේදී පොඩ්ඩක් පොඩියට පෙන්වන්නේ. නමුත් මේ තියෙන විදිය මේ විදිහම තමයි පෙන්වන්නේ. ඔව්. එතකොට යාළුවනේ මෙන්න මෙතන දෙවෙනි තියෙන රිසල්ට් එක තියෙනවානේ මෙන්න මෙතන. මේ දෙන්නේ. මෙන්න මේක ඔබවහම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ටීවී එකේ ඔයගොල්ලෝගේ ටීවී එකේ මොඩල් නම්බර් එක හෝ මේ ටීවී මොඩල් නම්බර් එක. එතකොට chassis එතකොට බෝඩ් නම්බර් එක. බ්‍රෑන්ඩ් එක සමාන බ්‍රෑන්ඩ් එක. එතකොට මේ බ්‍රෑන්ඩ් එක. එතකොට දැන් මේ විදිහට මේ තුනෙන් කැමති එකක් මෙතන සර්ච් රිසල්ට් එකේ අපි ඇඩ් කරපුවාම අපිට ඒ සර්කිට් එකේ ඩයග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් අපි බලමු මෙන්න මේ විදිහට ඉතින් LG කියලා මෙතන ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මේ LG කියන එක අපි මෙහෙම උඩ ටච් කරපුවාම යාළුවෝට යනවා මේක මේ සර්ච් වෙන්න ඕන. සර්ච් වුණාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පල්ලයට ගියාම මේ බ්‍රෑන්ඩ් එක. එතකොට LG තමයි බ්‍රෑන්ඩ් එක. එතකොට මොඩල් නම්බර් එක. එතකොට ඒ අදාළ මොඩල් නම්බර්ස් ටික මේ තියෙන ටීවී වල මොඩල් නම්බර්. මේ ගොඩාක් තියෙනවා ඔයගොල්ලන්ට පල්ලයට යන්න පුළුවන් තව. යනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොඩල් නම්බර් එක. දැන් ඔයාට මොකක් හරි ටීවී එකක් රිපෙයාර් කරන්න ආපුවාම ඒකේ මොඩල් නම්බර් එකක් තියෙනවා. ඒ අදාළ මොඩල් නම්බර් එක තමයි අපි මෙතන සර්ච් කරන්න ඕනේ. මෙතනදී සර්ච් කරන්න ඕනේ. දැන් මම උදාහරණයක් විදිහට ගත්තේ ඔයගොල්ලන්ට මෙතන බ්‍රෑන්ඩ් එක නේම් එකක් තමයි සර්ච් කරේ. ඒතකොට LG කියන බ්‍රෑන්ඩ් එකක් නේ. බ්‍රෑන්ඩ් එක තමයි මම මෙතනදී සර්ච් කරේ. දැන් ඔයගොල්ලන්ට මෙතනදී ඔයගොල්ලන්ගේ ටීවී එකේ පිටිපස්සේ කවරේ හෝ කොහේ හරි ඔයගොල්ලෝ මොඩල් නම්බර් එකක් තියෙනවනේ. ඒ නම්බර් එක ගෙනල්ලා ඔයගොල්ලෝ මෙතන සර්ච් කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට ඒ සර්ච් කරපු මොඩල් නම්බර් එකට අදාළව ඩයග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. දැන් අපි උදාහරණයක් විදිහට මෙන්න මේ මොඩල් එක අපි සර්ච් කරමු ගිහිල්ලා මේ මොඩල් එකම අපි කොපි කරගෙන ගෙනිහිල්ලා මෙන්න මෙතන මම සර්ච් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. හරි. මෙන්න මේකම මම සර්ච් කරලා පෙන්නන්නම්. මෙන්න මේක මම මේ විදිහට සර්ච් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න බ්‍රෑන්ඩ් එකේ LG. ඒතකොට රිසල්ට් එක ඔයගොල්ලන්ට පේනවනේ. මේ තියෙන්නේ. මෙන්න මේකෙන් තමයි මම සර්ච් කරේ. ඉතින් මෙතන මේ ටයිටල් එක කියලා තියෙන දරන මෙන්න අපි සර්ච් කරපු නම්බර් එක මොඩල් නම්බර් එකේ විදිහටම තියෙනවා. හරි. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. මේ දෙන්නේ මෙතනදී ඔයගොල්ලන්ට. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන තැනදී අපි මෙන්න මේක අපි ඩවුන්ලෝඩ් කියන බටන් එක ඔබන්න ඕනේ එතන. මම ඔයගොල්ලන්ට ඒක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න. හරි. එතකොට මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ ඒ අදාළ මොඩල් නම්බර් එකට අදාළ විස්තර ටික මේක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් PDF එකක් විදිහට මෙතන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතන බලා ගන්න පුළුවන් මේ දින ඩවුන්ලෝඩ් කියලා.
download. හරි. එතකොට මේ start download දුන්නාම මේක download වෙනවා. හරි අපි මේක open කරලා බලමු යාළුවනේ. PDF ෆයිල් එකක් විදිහට තමයි අපිට මේක download වෙන්නේ. ඊට පස්සේ අපි මේක browser එක කරා open කරගෙන හරි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න LG brand එකේ තියෙනවා. එතකොට අපි download කරගත්ත model එකට අදාළ මේ model number එක මෙන්න මෙතන තියෙනවා. එතකොට යාළුවනේ මේ විදිහට පල්ලෙහාට ගියාම අපිට මේකේ ගොඩාක් විස්තර බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ විදිහට පල්ලෙහාට යමුකෝ. හරි. මේ පල්ලෙහාට ඔය විදිහට යනකොට මේකට අදාළ ගොඩක් විස්තර කරලා තියෙනවා මුලින්ම. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ විස්තර ටික ඔක්කොම මේ තියෙන්නේ. එතකොට මෙනු අනම්මනම් input audio power මේකේ details ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන්. එතකොට මේකේ මේ color එක ඊට පස්සේ මේ හැමදේම මේ TV එකේ තියෙන colors අනම්මන ඔක්කොම මේකේ තියෙන පෙන්නනවා. ඒ විදිහට අපි පල්ලෙහාට ගියාම තවත් පල්ලෙහාට අපි යමු. මේ විදිහට පල්ලෙහාට මේ යමු. අපිට බලා ගන්න පුළුවන් මේ TV එකේ තියෙන සියලුම විස්තර ටික මේ PDF එක ඇතුලේ සඳහන් කරලා තියෙනවා යාළුවනේ. හරි. ඒකට ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් ඒකේ මේ diagram ටික. එතකොට තව පල්ලෙහාට අපි යමු. හරි. එතකොට ඔය විදිහට පල්ලෙහාට යමු යාළුවනේ. එතකොට මේ TV එක ගලවන විදිය මේ හැමදේම එතකොට PDF මේ බලන්න දැන් මේ TV එකේ තියෙන සම්පූර්ණ diagram එක මෙතන තියෙනවා. එතකොට මේකේ sound section එක. එතකොට මේ හැම දෙයක්ම මේකේ සඳහන් කරලා තියෙනවා. මේ audio section එක. එතකොට video. එතකොට මේ වගේ power supply. එතකොට control key මේ හැමදේම මෙතන කොටස් වශයෙන් බෙදලා තියෙනවා. එතකොට දැන් අපිට මොකක් හරි TV එක repair එකක් එනකොට යාළුවනේ අපි බලන්න ඕනේ ඒ TV එකේ මොකද්ද තියෙන problem එක කියලා. එතකොට ඒකේ sound නැත්නම් යාළුවනේ අපි කෙලින්ම ඒකේ check කරන්න ඕනේ sound section එක. එතකොට මෙතනදී සඳහන් කරලා තියෙනවා මේ sound section එකට අදාළ diagram එක සම්පූර්ණයෙන්ම මෙතන වෙන් කරලා සඳහන් කරලා මේ diagram එකේ තියෙනවා. එතකොට යාළුවනේ අපි මුලින්ම කරන්න ඕනේ ඒ diagram එක හොඳට අධ්‍යයනය කරන්න ඕනේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේකේ IC වලට එන voltage එතකොට මේක sound input මේ හැමදේම අපිට බලා ගන්න පුළුවන්. ඒකට අපි ඒව මල්ටිමීටර් එකේ චෙක් කරලා බලන්න ඕනේ ඒවා මේ තියෙන විදිහට සඳහන් කරලා තියෙන විදිහට එනවද කියලා. ඒකට අපිට හරියටම ලෙඩේ ඉතාමත් ඉක්මනින් පහසුවෙන් හොයාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් diagram අපිට ওই විදිහට download කරගන්න පුළුවන් යාළුවනේ. TV එකෙන් TV එකට ගොඩාක් දුරට diagram වෙන සමහර TV වල සඳහන් කරලා තියෙනවා හදන විදිහ පවා සමහර diagram වල සඳහන් කරලා තියෙනවා. ලෙඩේ සඳහන් කරලා ලෙඩේට repair එක කරන්න ඕන කොහොමද මේ හැමදේමත් සඳහන් කරලා තියෙනවා මේ සමහර ඒ වගේ යාළුවනේ. එතකොට මේ තියෙන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙතනදී ගොඩාක් විස්තර තියෙනවා යාළුවනේ. එතකොට මේ TV එකට එන voltage ප්‍රමාණය TV එක වැඩ කරන කලර් සම්බන්ධයේ පැත්ත කොහොමද මේ හැමදේම විස්තර සඳහන් කරලා තියෙනවා මේ diagram එකේ. එතකොට මේ diagram එක අපිට PDF එකක් විදිහට download කරගත්තාම repair කරන්න ඉතාමත් පහසුයි යාළුවනේ. එතකොට යාළුවනේ ওই විදිහට තමයි අපිට මේකේ diagram ටික download කරගන්න තියෙන්නේ. ඕනම TV එක යාළුවනේ මෙහෙමයි අපිට ගොඩාක් දුරට මේ ගොඩාක් TV වල මේ සම්බන්ධව සඳහන් කරලා තියෙන diagram. අපි තව එකක් කරන් බලමු යාළුවනේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන විදිහට. අපි සාමාන්‍යයෙන් හැම වෙලේම කරන්නේ අර විදිහම තමයි. එක්කෝ brand එක සඳහන් කරන්න ඕනේ නැත්නම් chassis එක කියන්නේ පිටු එකේ cover එකේ තියෙන අදාළ number එක සඳහන් කරන්න ඕනේ. එහෙම නැත්නම් model number එක සඳහන් කරන්න ඕනේ. ඒ තුනේ එක සඳහන් කරපුවම අපිට අදාළ result එක දෙන අපිට model number එක සඳහන් කරොත් අපිට අවශ්‍යම දේ තමයි ඒගොල්ලෝ දෙන්නේ. ඉතින් අපිට ගොඩාක් කරන්න ඕනේ model number එක අපිට පිටිපස්සෙන් cover එකෙන් ගන්න පුළුවන්. ඒක අරගෙන තාම මෙතන search කරන්න ඕනේ. එතකොට යාළුවනේ අපි Samsung කියන model එකේ TV එක search කරලා බලමු. නම් මෙතන brand එකක් දුන්නේ මොකද මට මේ වෙලාවේ මගේ අතේ TV එකක් නැහැ model number එකක් මං ගාව නැහැ. දැන් ඊට පස්සේ මම මෙතනදී model number එකක් ගන්නවා.
මෙන්න මේ මොඩල් නම්බර් එක මම ගන්නවා දැන් මෙතනදී. මෙන්න මේ මොඩල් නම්බර් එක අරගෙන මම මේක සම්බන්ධ විස්තරයක් හොයා ගන්නවා. මෙතන ගිහින් ඒක සර්ච් කරනවා. මේක තමයි දැන් මට තියෙන ටීවී එක. ඉතින් මම මේක මේ මොඩල් නම්බර් එක මෙතන සඳහන් කරලා මේක සර්ච් කරනවා. ඒක සර්ච් කරාට පස්සේ ඒකේ රිසල්ට් එක අපිට පල්ලෙහාම බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ. මේකේ විස්තරي දාලා තියෙනවා. LED TV එකක් තමයි මේක. සාමාන්‍යයෙන් ඒක මේ තියෙන මේ නම්බර්ස් එකට අදාළ නම්බර්ස් ටික මේකේ සඳහන් කරලා තියෙනවා. අඟල් ගාන මේ අඟල් 49 55 එතකොට 55 65 මේ අදාළ යන ගොඩාක් ළඟ යන ඒවා මේකට සඳහන් වෙලා තියෙනවා. මේ ඔක්කොම එකයි. ඉතින් මේ මෙතන සඳහන් කරලා තියෙනකොට ඔක්කොම ඩයග්‍රෑම් එක එකයි. ඒකට අපි මෙතනදී කරන්න ඕනේ මෙන්න මේ ඩයග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. අපම අර විදිහම තමයි. කලින් කරපු විදිහම තමයි මේක ඩයග්‍රෑම් එකත් අර ආකාරයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. පල්ලෙහාට ගියාම මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා දින ඔයගොල්ලොන්ට පේනවා. රතු පාටින් මෙන්න මෙතන ළඟට ගියාම රතු පාටින් මෙතන මෙතන මේක ඩවුන්ලෝඩ් දෙන්න. ඒක ඩවුන්ලෝඩ් දුන්නාම යාළුවනේ පොඩි වෙලාවක් යනවා. ඉන්න අපි වෙලාව ඩවුන්ලෝඩ් කරගන්න වෙලාව අපිට කොහොමද යනවා. මේක MB 11ක් වගේ තියෙනවා. මේක මේ විදිහට ඩවුන්ලෝඩ් කරන්න දාලා මේකත් අපි ඕපන් කරගෙන බලමු යාළුවනේ. ඔයගොල්ලන්ට පැහැදිලි වෙන හින්දා තමයි මම මේක මෙච්චර වෙලාවක් අරගෙන කතා කරන්නේ. හැමදේම යාළුවනේ හරියට ඉගෙන ගත්තොත් අපිට කරන්න හරිම පහසුයි. ඒ හින්දා මම ඕගොල්ලන්ට මේක මේ විදිහට කියලා දෙන්නේ. පොඩි වෙලාවක් යනවා යාළුවනේ වීඩියෝ එක. නමුත් ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මම මේ කියලා දෙන දේ. ඉතින් අපි හැම වෙලේම බලන්න ඕනේ පහසුවෙන් ලේසියෙන් වැඩේ ඉවර කරගන්නනේ. යාළුවනේ ඕගොල්ලන්ට දැන් මේ වගේ ඩයග්‍රෑම් ටිකක් අරගෙන අපිට තියාගත්තාම ඉස්සරහට හරි ලේසි. මේ දෙන්නේ දැන් මෙතන මම අර අදාළ නම්බර් එක ගාපුවම මෙන්න මේ මොඩල් නම්බර්ස් ටික ඔක්කොටම මෙතන තියෙන ඩයග්‍රෑම් එක මෙතන තියෙන විස්තරය අදාළයි. ඉතින් මෙන්න මේ සර්විස් මැනුවල් එක අපි බලමු පල්ලෙහාට ගිහලා මෙන්න මේ ටීවී එක තමයි අපිට පේන්නේ. මේක තමයි අපි දැන් රිපෙයාර් කරන්න යන්නේ. එතකොට යාළුවනේ මේ පල්ලෙහාට ගියපුවාම මේක පිළිබඳව ඒක ඔඩියෝ නෙට්වර්ක් ඒ හැමදේම පිළිබඳව විස්තරයක් මේක සඳහන් වෙනවා කියලා තියෙනවා පල්ලෙහා. අපි පල්ලෙහාමු. බ්‍රෑන්ඩ් එක Samsung. එතකොට යාළුවනේ මෙන්න තියෙනවා මේ ටීවී එක ඔන් කරගන්න විදිය පවා මේකෙදි එතන ඉඳන් පවා මේ සම්පූර්ණ විස්තරයක් මේක දීලා තියෙනවා. මේ විතර පල්ලෙහාට ගියපම යාළුවනේ අපිට බලා ගන්න පුළුවන් ගොඩාක් විස්තර. හරි අපි පල්ලෙහාටම යමු. මේ තියෙන්නේ මෙතනදී සඳහන් කරලා තියෙනවා ටීවී එක සම්පූර්ණ විස්තරය මේ තියෙන්නේ. ටීවී එකේ සයිස් එක කොච්චරද එතකොට මේකේ තියෙන විදිය මේ අඟල් ගාන ඒතකොට මේ හැමදේම මේක සඳහන් කරලා තියෙනවා. ඒතර පල්ලෙහාටම පියමු. ටීවී එකේ තියෙන features ඔක්කොම ටික මෙතන සඳහන් කරලා තියෙනවා. USB, HDMI ඒතකොට මේ වගේ ගොඩාක් දේවල් මේ ටීවී එකේ තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒතර මේ ටීවී එක හයි කරගන්න විදිය පවා මේගොල්ලෝ මෙතනදී සඳහන් කරලා තියෙනවා. අපි පල්ලෙහාටම ගිහිල්ලා බලමු. මේක මෙහෙම ලොකු විස්තරයක් මේගොල්ලෝ තියෙනවා. එතකොට මෙන්න මෙතන අපි මේ පල්ලෙහාට ගියපුවම යාළුවනේ ඔයගොල්ලෝ මේ දෙන්නේ. ඔයගොල්ලන්ට මේකේ සර්කිට් ඩයග්‍රෑම් එක උනත් බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ඇතුලේ තියෙන මේ දෙන්නේ power supply එක. එතකොට මේකේ තියෙන සර්කිට් බෝඩ් ටික ඔක්කොම මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට පල්ලෙහාට ගියපම යාළුවනේ මේ තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ඇතුලේ තියෙන විස්තර බව බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සර්කිට් ඩයග්‍රෑම් එක මෙතන තියෙනවා. සර්කිට් ඩයග්‍රෑම් එක. එතකොට මේකේ fuse අනම්මන මේ හැමදේම බව මේක සඳහන් කරලා තියෙනවා. එතකොට මෙන්න මේකේ මේ බෝඩ් එක. එතකොට මේ ටීවී එකේ තියෙන බෝඩ් එක power supply එක. එතකොට මේකේ තියෙන මේ ගලවන විදිය පවා මේක සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් පල්ලෙහාට අපි යමු. තවත් පල්ලෙහාට යමු. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක නම් කරලා තියෙනවා. මේ fuse එක නම් කරලා තියෙනවා මේ fuse. එතකොට මෙතන තියෙන මේ numbers ටික මේ අදාළ numbers ටික මේ transistor වල numbers. එතකොට මේ හැමදේම සඳහන් කරලා තියෙනවා මේ. බලා ගන්න පුළුවන් මේ එතනට අවශ්‍ය voltage එක පවා මේගොල්ලෝ සඳහන් කරලා දීලා තියෙනවා. දැන් අපි තවත් පල්ලෙහාට යමු.
නෑ ලොකු විස්තරයක් තියෙනවා යාළුවනේ. ඉතින් ගොඩක් වෙලා යනවා. ඉතින් මේ ගැන කතා කරන්න කිව්වොත් නමුත් ඉතින් හරියට වෙලාව අරගෙන හරි ඉගෙන ගත්තොත් අපිට ඉතින් හරි පහසුයි. මෙච්චර ගොඩාක් අමාරු නෑ ටීවී එකක් වුණත් රිපෙයාර් කරන්න. ඉතින් හරියට ඉගෙන ගන්න ඕනේ යාළුවනේ. ඒකයි අපි බලමු තව ටිකක් පල්ලෙහාට ගිහිල්ලා යාළුවනේ. එතකොට මේ තව ගොඩාක් දේවල් තියෙනවා යාළුවනේ මෙතන. මේ දෙන්නේ. දැන් ඔයගොල්ලෝ මම මෙතන ඉඳන් සඳහන් කරලා දෙන්න සාමාන්‍ය විදිහට. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක LD board එක. ඒ කියන්නේ මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 2 speaker set එක. එතකොට main board එක. එතකොට T-con card එක. හැමදේම speaker. එතකොට IR sensor set එක. එතකොට මෙතන SMPS එක. ඒ කියන්නේ power supply, switch mode power supply එක. එතකොට මේ හැමදේම මේකේ සඳහන් කරලා තියෙනවා. එතකොට මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී ඩයග්‍රෑම් එකක් තියෙනවා. මේ මෙතන බලා ගන්න පුළුවන් ඒ ඩයග්‍රෑම් එකේ තියෙන ආකාරය, ස්පීකර් සෙට් එක සම්බන්ධ වෙන විදිය, SMPS එක. එතකොට මේ සම්බන්ධ වෙලා තියෙන ආකාරය දල වශයෙන් සාමාන්‍ය normal ඩයග්‍රෑම් එකක් එතනදී සඳහන් කරලා තියෙනවා. එතකොට මේ විදිහට මේක මේන් බෝඩ් එක පොඩ්ඩක් මේ නම් කරලා තියෙනවා එක එක කොටස් එක එක විදිහට. මෙතන power supply එක. ඒතර power supply එකේ මෙතන සඳහන් කරලා තියෙන මේ බෝඩ් එකේ අවශ්‍ය ground, එතකොට මේ pin ටිකට එන voltage ටික මේ ඔක්කොම මෙතන සඳහන් කරලා තියෙනවා. මේක අංක කරලා මෙතන සඳහන් කරලා තියෙන මේ විදිහටම මේකෙත් එහෙමයි. මෙතන මේ අංක කරලා මේකේ කොටස් බෙදලා දින. ඉතින් මේ කොටස් වලට එන voltage ටික සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් ඉතින් මේකේ අපිට ප්‍රයෝජනට ගන්න පුළුවන් දේවල් තමයි මේගොල්ලෝ අපිට දීලා තියෙන්නේ. ඉතින් මේවා අපිට ප්‍රයෝජනට අරගෙන මේ ටීවී එකක් වුණත් රිපෙයාර් කරන්න හරි පහසුයි. හොඳයි යාළුවනේ, අපි නැවතත් ඒ වෙබ්සයිට් එකටම ගිහිල්ලා ඔයගොල්ලන්ට මම තව දෙයක් මේකෙදි කියලා දෙන්නම්. මේ වෙබ්සයිට් එකේ තෝර දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැතිව කොයි විදිහටද අපි මේකේ මොඩල් නම්බර් එකක් මෙතන සර්ච් කරලා ඒ අදාළ විස්තරය අපි ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ඒක හරි ලේසි. දැන් ඔයගොල්ලෝ දැක්ක දෙපාරක් මේ දේ කරනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මෙතන තව දෙයක් කියලා දෙන්න. මේ පල්ලෙහාට තව ගොඩක් විස්තර තියෙනවා. මෙතන අපිට IC එකක් ගැන විස්තරයක් දැනගන්න ඕන කියනවා. මෙතන sound IC එකක් දැන් මෙතන සඳහන් කරලා audio IC. audio IC ගොඩාක් numbers තියෙනවානේ. ඉතින් අපි මෙතන search කරලා බලමු TDA 2003. දැන් ඕන උදාහරණයක් විදිහට මම ඔයගොල්ලන්ට ගත්තේ. මෙන්න මේ IC එක සම්බන්ධව අපි පොඩ්ඩක් search කරලා බලන්න ඕනේ. විස්තරයක් අපිට මේ IC පිළිබඳව ගන්න ඕනේ. එතකොට අපිට මේක ඉන්ටර්නෙට් එක හරහා වුණත් කරගන්න පුළුවන්. ඊට මෙතනදිත් අපිට මේ දේ කරගන්න පුළුවන් යාළුවනේ. හරි. එතකොට මෙන්න මේ විදිහට ආවම යාළුවනේ මෙන්න. එතකොට මේකේ ඩයග්‍රෑම් එක, මේක ඇම්ප් එක හදන විදිය පවා දැන් මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මෙතන ඇම්ප් එකක් තියෙනවා. මේ සවුන්ඩ් ඇම්ප් එකක්. ඉතින් මේ ටම් මේක තමයි IC එක. ඉතින් මේ IC එකේ පින් එකම සඳහන් කරලා තියෙනවා. මේ පින් එකට සම්බන්ධ වෙන ආකාරය මේකයි කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට ඇම්ප් එකක් වුණත් අලුතින් නිර්මාණය කරන්න උනත් පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. මේ වෙබ්සයිට් එකෙන් ගොඩාක් දේවල් ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔය වගේ තව ගොඩක් විස්තර තියෙනවා. හොඳයි ඉතින් යාළුවනේ අපිට වැඩි විස්තර වෙලා කතා කරන්න ගියොත් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක සමහරට එපා වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට දැනුම මේ වගේ දැනුම ඉස්සරහට මම තවත් වීඩියෝස් වලදී අරන් එනවා. මගේ වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ මට කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඉතින් ඕගොල්ලන්ගෙන් මම එච්චරයි බලාපොරොත්තු වෙන්නේ. මම ඕගොල්ලන්ට ගොඩාක් දේවල් ඉස්සරහට කියලා දෙනවා. මම දන්න දැනුම අපි බෙදාගමු. ඉතින් යාළුවනේ හැමෝටම ජය වේවා. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.